වගකීමක් සමග CCTV පද්ධතියක් සවිකරගන්න අපට කතා කරන්න. සරසි CCTV අම්බලංගුඩ මහනුවර මම්බලපිටිය. දැන් මේ ලහිලහියේ ඔබතුමාලගේ කාර්යාලයේ කාටද අපි අවස්ථාව දෙන්නේ කියන එක සූදානම් කරනවා. කොහොමද ඒක මේ දවස්වල සාර්ථකයිද අර තිවිච්ච තැනින් ගොඩ ඇවිල්ලා තියෙනද? මං හිතන්නේ ඒක මම කියනවට වැඩිය ඔබතුමාලා දැසින් දැකගත්තා ඒ තිවිච්ච தত্ত্বය. ඒ කියන්නේ අපිට නාම යෝජනා වලට ඉතා විශාල ඉල්ලුමක්. ඉතින් ඒක මේ පක්ෂයේ ප්‍රතිපත්ති ගැන මේ පක්ෂයේ අනාගතයේ නැවත බලය ලබා ගන්න බවට මේ රටේ බහුතරයක් ජනතාව තවමත් දැඩිව විශ්වාස කරනවා. අර වෙනද මේ පක්ෂයේ තිබිච්ච ශාස්ත්‍රීය චරිත තියෙනවනේ පොඩ්ඩක් එන්නේ. මේ පක්ෂ පොඩ්ඩක් උඩින් තියපු චරිත. ඒ පැත්තේ පෙඩ පේන්නේ නැහැ. මොකෝ වෙන්නේ එහෙම? එහෙම ශාස්ත්‍රීය චරිත කියලා අපේ පක්ෂයේ චරිත තිබුණේ නැහැ. අපේ පක්ෂයේ නායකයා හැටියට මහින්ද රාජපක්ෂ මැතිතුමා දිගින් දිගටම කටයුතු කරා. ඒ වගේම පක්ෂ නිර්මාතෘ බ්‍රැසිල් රාජපක්ෂ මැතිතුමා ඒ දේශපාලන මෙහෙයුම් කටයුතු සිදු කරා. ඉතින් පහුගිය ඡන්දේ වෙලාවේ අපේ යම්කිසි පිරිසක් අපෙන් ඉවත් වෙලා ගියා. ඒ සම්බන්ධයෙන් උත් ජනතාව දැනුවත්. ඉතින් අපි ඒ අපිත් සමග අපේ ප්‍රතිපත්ති පිළිගෙන අපිත් සමග ඒ පක්ෂයේ ඉදිරි ගමන යන ශක්තිමත් සහයෝගය දින්නු. ඒ සියලු දෙනා සමග අපි ඉදිරියට යනවා. මේ ඔබතුමාලගේ නම් විශේෂයෙන් මේ රටේ ජනතාවකින් තියෙන දූෂිතයන්ට අවස්ථාව දෙන්න එපා මේ ගම. අපි කතර දෙන්නෙත් නැහැ කියන තැන ඉන්නවා. ඒ වුණාට පක්ෂයක් විදියට වගකීමක් තියෙනවනේ දූෂිතයෙක්ට යම්කිසි රටේ දේවල් ගත්තා කියලා චෝදනාව ලක් වෙච්ච ගැන හිතන්නේ යම්කිසි පුජ්‍ය අධිකරණීතින් ඔප්පුන වෙන්න පුළුවන් සමහරකට. එහෙම අයට කොහොමද මේ ගමන ඔබතුමාලගේ පක්ෂ තත්ත්වය? මම ওই චෝදනා කියන එක නම් මම විශ්වාස කරන්නේ නැහැ. මොකද දැන් පහුගිය කාලේ මහින්ද රාජපක්ෂ මැතිතුමාට කරපු ප්‍රධානම චෝදනාව තමයි ලංකාවේ ඩොලර් බිලියන 18ක් උගන්ඩාවට ගෙනිච්චා කියන එක. ඉතින් මේ අද වෙනකල් මොකද එහෙම දෙයක් කරලා තියෙනවා නම් ඒක පළවෙනි දේ තමයි කරන්න ඕන දේ මේ අනිත් සියලු කටයුතු පැත්තකට දාලා මේ උගන්ඩාවට ගෙනිච්ච සල්ලි ටික ගෙන්න කටයුතු කරන්න ඕනේ. නමුත් එහෙම මේවා චෝදනා කරන එක මේ විශේෂයෙන් ඔය ජනතා විමුක්ති පෙරමුණේ පුද්ගලයින් හැමදාම කරේ අනුන්ට චෝදනා කිරීම මිසක් කවදාවත් රටට වැඩක් කරලා නැහැ. ඉතින් දැන් ඔවුන්ට අවස්ථාවක් ලැබිලා තියෙනවා රටට වැඩක් කරන්න. ඔවුන් රටට වැඩක් කළ යුතුයි. නමුත් ඔය කරපු චෝදනා සම්බන්ධයෙන් නම් දෙතුන් වතාවක් හිතා බලන්න ඕන චෝදනා කියන එක තමයි මගේ අදහස. මහින්ද රාජපක්ෂ මහත්තයා මේ ගමන මැතිවරණයට ඉදිරිපත් වෙනවද? මහින්ද රාජපක්ෂ මැතිතුමා මේ වර මැතිවරණයට ඉදිරිපත් වෙනවද නැද්ද කියන කාරණේ එතුමා විසින් ඉදිරි දින කීපය තුළ තීන්දුව කර යුතුයි. කොහොම වුණත් එතුමා මේ රටට දැනට ඉන්න දේශපාලනඥයන් අතරින් මේ රටට වැඩිම සේවයක් කරපු නායකයා. එතුමා මේ රටේ තිවිච්ච අවුරුදු 30ක යුද්ධය අවසන් කරා විතරක් නෙමෙයි, එතුමා මේ රටට මහා සංවර්ධනයක් ගෙනෑවා. මේ රටට පැය 24 විදුලි බලය ලබා දෙන, මුළු රටටම විදුලි බලය ලබා දෙන රටක් බවට පත් කරා. මහා මාර්ග නිර්මාණය කරා, යටිතල පහසුකම් හැදුවා, ලංකාවේ සිතියම අලුතෙන් ඇඳා, අලුතෙන් කොටසක් එකතු කරා ලංකාවේ සිතියමට. මෙවැනි සේවයක් කරපු නායකයෙක් මේ රටේ තවත් නැහැ. එතුමා අදටත් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නායකයා හැටියට අපිට දේශපාලනමය වශයෙන් ඉතාම ශක්තියක් ලබා දෙනවා. ඒ වගේම දේශපාලන කටයුතු නිරත වෙලා ඉන්නවා. එතුමා ඉදිරියට ඡන්දය ඉල්ලනවද නැද්ද කියන කාරණය එතුමා තීරණය කළා දැනුම් දුන්නාම ඒ අනුව අපි කටයුතු කරනවා.